අම්මා කසාද බඳින්න යන මනුස්සයා ගැන කියන්නකෝ. එයා ලස්සන වෙයිද? ආ තව උස්සන් වුණා නම් හොඳයි. ඔහු හොඳටම තුණු වායම් පාලනය කරන කෙනෙක් කියලා පේනවා. සමහර දේවල් නම් ගොඩක් හොඳට පැහැදිලි වුණා. ඒක ඇත්ත. එක ගෑනු ළමයෙක් නම් ඉන්නවා. හොඳම යාළුවා කරගන්න ඕනේද? අන්න හරි. ඔයා කැමති නේ ඒකට? අපොයි ඔව් කැමති. ඔයාගේ අත් දෙක ගොඩක් දුරයි. බලන්න ඒව ලං කරගත්තොත් ඔයාගේ අත ආරක්ෂා වෙනවා. තේරුණාද? ඔව් ස්තුතියි. අයියෝ එයා බලවත් දුනුවායෙක් කියලා සමහරක් වෙලාවට එයාට අමතක වෙනවා නේද? මොකද්ද? මොකද්ද දැන් ඔයා කිව්වේ? මොකුත් නෑ. මම කියන්නේ එයා බලවත් දුනුවායෙක් කියලා විතරයි. එතකොට එයාද මගේ හොඳම යාළුවා?